ශාන්ත විතර විද්‍යාලය නියෝජනය කරමින් කුරණ පැමිණි කණ්ඩායම් භාර ආචාර්යතුමිය නම ආචාර්ය ඉරුකි මැදිනිය එන්න. එන්න මිස් එන්න. සර් එන්න. ඩිලානි ආචාර්යතුමිය එන්න. ඩිලානි ආචාර්යතුමිය එන්න. ඉරුකි ආචාර්යතුමිය එන්න. ෂෙල්වින් ආචාර්යතුමා එන්න. වාසනාවන්ත සුරතින් ප්‍රදානයන් කරන්න. අපි දරුවන්ට පසුපසින් ඉඳමු. ආදරණීය ගුරු මෑණිවරුන් පියවරුන්, අද දවසේ සීගිරිය අවුරුදු කුමරා ලෙස අභිෂේක ගන්වන කුමරා තෝරන්නට පෙර ආතුව දෙවන තෙවන ප්‍රථම ස්ථානයි අපි තෝරන්නේ. තුන්වන ස්ථානය හිමි කරගෙන තිබෙනවා මේ සුන්දර කුමරුන් අතරේ තුන් දෙනාම හරි ලස්සනයි. පෑබර මුහුණු කට හැමෝටම තියෙනවා. තුන්වන ස්ථානය හිමි කරගෙන තිබෙන්නේ තුන්වන ස්ථානය ඒ මේ ඉමෙත් තමයි අද දවසේ තුන්වන ස්ථානය හිමි කරගන්න සිටින්නේ සීගිරි කුමරා අතරින් ඉමෙට්ට හිමි ප්‍රධානය ආචාර්යතුමන්ගේ වාසනාව සුරතින් ප්‍රදානය වෙද්දී හැමෝම දෙමුවත් සංඝයා. දෙවන ස්ථානය ආන්ජලෝ, මයිකල් ආන්ජලෝ නෙමේ, ආන්ජලෝ දෙවන ස්ථානය හිමි කරගෙන තිබෙනවා. ඇයට හිමි ප්‍රදානය බාලදක්ෂ ඛණ්ඩභාර ආචාර්යතුමිය මේ වාසනාව සුරතින් ඡායාරූපය නිසා පොඩ්ඩක් එපිට බලමු. ගන්න අවශ්‍ය අයගේ සඳහා සීගිරි කුමරුන් නියෝජනය කරන ප්‍රථම ස්ථානය සමරතුංග. ටිකක් නම ලියලා තියෙන්නේ ලොකුම එකෙන් සමරතුංග ආශිර්වාද කරනවා සුබ පතනවා අපේ වරුණ මහත්මයාගේ පුතණුවන්. මෙන්න ජයග්‍රාහී කුමරුන් චිත්‍රය සමූහ ඡායාරූපය සඳහා.